වෙනද වගේම ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. අද කියලා දෙන්නේ ඉක්මනට හදාගන්න පුළුවන් ගොඩක් රසවත් බයිට් එකක්. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මේ විදිහට මම හාල් මැස්සෝ අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක්. මේ ටික හොඳට සුද්ධ කරගෙන තෙත හින්දෙන් ඇරලා තමයි අරන් තියෙන්නේ. ඒකටම බිත්තරයක්, ඒ වගේම මිරිස් කුඩු, ලුණු කුඩු රස අනුව දාගන්න ඕන. ඊට පස්සේ කඩල පිටි, මම දාලා තියෙන කඩල පිටි ඔයාලට පුළුවනි පාන් පිටි හරි එහෙම නැත්නම් කෝන් පිටි හරි කැමති දෙයක් පාවිච්චි කරන්න. මේ ටික හොඳට කලවම් කරගෙන අපි පැත්තකින් තියලා ඊළඟ ටික හදාගමු. දැන් මම මේ විදිහට පපඩම් ග්‍රෑම් 40ක විතර වගේ ප්‍රමාණයක් අරගෙන තියෙනවා. ඒ ටික පොඩිවට කපලා හොඳට බැද ගන්න තමයි හදන්නේ. ඒ ටික බැදුනට පස්සේ තෙල් ටික බේරෙන්න අපි පැත්තකින් තියලා රටකජු ටික බැදගමු. රටකජු ග්‍රෑම් 100ක් අරගෙන හොඳට සුද්ධ කරගෙන මේ විදිහට තෙල් එකට දාලා බැද ගන්න ඕන. බැද ගනිද්දින් අමුවට බැද ගන්න නැතුව අපිට අතට දැනෙනවා. ඒ වගේම අපිට ඕනනම් මේක බැදෙන අතරතුරේ හපලා බලන්න පුළුවනි බැදිලාද තියෙන්නේ කියලා. ඊට පස්සේ මේ විදිහට ඒකත් අපි තෙල් බේරෙන්න පැත්තකින් තියාගන්න ඕනේ. ඊට පස්සේ කරපිංච මේ විදිහ ප්‍රමාණයක් අරගෙන ඒකත් හොඳට බැද ගන්න ඕනේ. ඔයාලට කරපිංච වෙනුවට කතුරු මුරුංග කොළ පාවිච්චි කරන්නත් පුළුවනි. ලොකු ලුණු ග්‍රෑම් 250ක් අරගෙන හොඳට හොදගෙන මේ විදිහට කපාගෙන තියෙනවා. කපලා අපි හොඳට පොඩි කර ගන්න ඕනේ. ලුණු ටික පොඩි කරගෙන ඒකත් අපි බැද ගන්න ඕන. ඒ වගේම තමයි මේ කියන හැම ප්‍රමාණයක්ම අඩු වැඩි වුණා කියලා මේක රස වෙනස් වෙන්නේ වරදින්නේ නැහැ. ලුණු ටිකත් මේ වගේ රන්වන් පාට වෙන්න බැදුනට පස්සේ ඒ ටිකත් අපි තෙල් ටික බේරෙන්න පැත්තකින් තියාගන්න ඕන. ඊගාවට මම මේ විදිහේ ෂණික නූඩල්ස් පැකට් දෙකක් අරගෙන ඒකේ මේ නූඩල්ස් එක බැද ගන්න තමයි හදන්නේ. මේ විදිහට රන්වන් පාට වෙන්න බැදුනට පස්සේ ඒකත් අපි පැත්තකින් තියාගන්න ඕන. තියලා නිවුනට පස්සේ හොඳට පොඩි කරගන්න ඕනේ. දැන් අපි මුලින්ම පැත්තකින් අරන් තියපු හාල් මැස්සෝ ටික අරගෙන ඒ ටිකත් මෙන්න මේ වගේ රන්වන් පාට වෙන්න හොඳට බැද ගන්න ඕන. ගින්දර ගොඩක් වැඩි කරන්නේ නැතුව අඩුවෙන් තමයි හාල් මැස්සෝ ටික බැද ගන්න ඕන. ඒකත් අපි තෙල් බේරෙන්න පැත්තකින් තියමු. ඊට පස්සේ මේ විදිහට වෙන භාජනයක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් පොඩ්ඩක් එකතු කරගන්න ඕන. ඊට පස්සේ ඒකටම කෑලි මිරිස් ලුණු දෙකත් එකතු කරනවා. මෙතනදී ප්‍රමාණයක් කියන්නේ නැහැ. මොකද ඔයාලට කැමති විදියට ඔයාලගේ සැර කැමති විදියට මේක එකතු කරගන්න පුළුවනි. ඊට පස්සේ තෙල් ටික බේරෙන්න පැත්තකින් තියපු ලුණු ටික අරගෙන මේකට දාලා කලවම් කරන්න ඕන. ඒත් එක්කම බැදගත්ත කරපිංච ටික, බැදගත්ත රටකජු ටික, බැදගත්ත පපඩම් ටික, බැදගත්ත නූඩල්ස් එකත් මේ විදියට කඩලා අපි මේකට එකතු කරගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. අන්තිමට අපි බැදගත්ත හාල් මැස්සෝ ටිකත් එකතු කරගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. ඔන්න ඉතින් දැන් ගොඩක් රසවත් බයිට් එකක් අපි හදාගෙන තියෙන්නේ. මෙතනදී අපි කියපු ප්‍රමාණම ගන්න ඕනේ නැහැ. ඔයාලට ඒව අඩු වැඩි කරන්න පුළුවනි. ඒ වගේම හාල් මැස්සෝ කන්න කැමති නැති කෙනෙක්ට හාල් මැස්සෝ එකතු කරගන්න නැතුව ඉන්නත් පුළුවනි. ඒ වගේම ඔයාලට මෙතනදී අලු කෙසෙල් එහෙම නැත්නම් වම්බටු වගේ කැමති දෙයක් තව අලුතෙන් එකතු කරන්නත් පුළුවනි. වැදගත්ම දේ වෙන්නේ මේක තෙත නැති වෙන්න හොඳට තෙත බේරලා අපි මේවා බැදගෙන අසුරන බෝතල් වලත් තෙත ගතියක් නැතුව හොඳට අසුර ගන්න ඕනේ. එතකොට අපිට මාසයක් විතර උනත් තියාගෙන පාවිච්චියට ගන්න පුළුවනි. ඉතින් ඔයාලත් මේ විදියට වෙනස් විදිහේ බයිට් එකක් හදලා රස බලන්න. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ගොඩාක් ස්තුතියි.